අනේ වෙලාව රෑ 12යි. බොරැල්ල කනත්ත පොඩ පොඩි සීතලකුත් තියෙනවා. ඒ වුණාට මාර ජොලියනේ. මට නිකන් හිතෙනවා සින්දුවක් කියන්න ඕනි කියලා. කුසුමට ලං වී රොන් ගන්න බඹරුන් ඈතට ඉගිල ගියා. අමු සොහොනේ ඔහේ සැලෙන තනි වුණු කුසුමයි මා. අනේ චූට්ටක් පේනවද දන්නේ නෑ. අමු සොහොනේ ඔහේ සැලෙන තනි වුණු කුසුමයි මා. අඩෝ! කවුද අනේ ඊයේ අඩෝ කියන්නේ? කවුද යකෝ තනි වුණු කුසුම? අනේ කවුද ආපෝ? කවුද කුසුම? කවුද උඹ ආවේ? කවුද උඹ? අපි තමයි අයියා, මං තමයි කුසුම අයියා. මේ ළඟදි තමයි ආවේ. අනේ ඊයේ පෙරේද මැරුණේ. උඹ ඉස්සෙල්ලා කිව්වා උඹ නංගි බබෙක්ද, ගෑනුද, පිරිමිද අතර මැදද? ඒ අහන්න එපා අයියා. ලැජ්ජ හිතෙන කතා අහන්න එපා. කවුරු නම් මිනිස්සුයෝනේ. උඹ කවුද නම? මගේ නම අයියා ඉස්සර මම ගමෙන් එනකොට කුසුමා දේවි. ඊට පස්සේ කොළඹට ආවට පස්සේ දේවි කියලානේ අයියා කිව්වේ. ඉස්සෙල්ලම මට කතා කරේ අයියා ඔන්චිරි පදින්නද එපාද? එපා එපා පදින්න එපා. ආ පදින්න නැතුව කියන්න. අයියා මට ඉස්සෙල්ලම කතා කරේ රුක්මනී දේවිට අයියා රුක්මනී දේවිට එන්න කියලා. හා ඉතින් ඊට පස්සේ එතනට ගියාට පස්සේ අයියා මං මෙහෙමයි ඔයාට ඇත්තම කියනවා නම් මම අයියා බ්‍රයිඩල් කර කර හිටියේ අයියා. ඔය දෙරණෙත් මල්බර දෙරණේ උදේට උදේට බ්‍රයිඩල් ෂෝ කරේ මං තමයි. අයියෝ ඉතින් ඊට පස්සේ අයියා මට එක මගුල් ගෙයකට ගිහිල්ලා මම බ්‍රයිඩ් වන්දලා ඔක්කොම කරද්දි එකපාරට මනමාලයා මට කැමති වුණා. මල කිලිය. ඊට පස්සේ අයියා මාතර පැත්තට මාව එක්කගෙන ගිහිල්ලා මට කිව්වා ඔයා රුක්මනී දේවි වගේ ඔයා රුක්මනී දේවිට ඇක්ට් කරන්න ඔයා රුක්මනී දේවිට රඟපාන්න කියලා අයියා. ඉතින් ෂෝක් නේ බං. මාර ප්‍රශ්නේ වුණේ ටික ටික ගිහිල්ලා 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 තමයි අයියා මේ පස්සට දේවි කියලා ආවේ. මාර ප්‍රශ්නයක්. ඇයි එහෙම කළේ මොකද්ද? ඒ කියන්නේ ඊට පස්සේ මනමාලයාගේ මනමාලියෝ ටික ඔක්කොම ඇවිල්ලා අයියා එකපාරටම මට ගහලා කළා මේව කරා එකපාර කොළුවට ගැහුවම මතකයි ඊට පස්සේ මෙතන තමයි මං. අයියෝ උඹට මොන මගුලක් ඒක තමයි අයියා කවුද කියන්නේ? හරි හරි ඔබ පැත්තකට වෙලා ඉන්න. මාරයි අයියා. මොකද්ද ප්‍රශ්නේ මං කියන්නේ? අයියා එහෙ හිටියට වඩා හොඳ මේ ඉන්නවා කියන එක ඔයාගේ ඇඟ දැක්කම පිස්සු හැදෙනවා. ආ හා හා එහාට වෙලා ඉඳපන්. ඔව් කමක් නෑ. ඔයා කවුද අයියේ? උඹට දැනගන්න ඕනද මං කවුද කියලා? ඔව් කියන්න අයියා. මල්ලි ඔව්. මල්ලි මම හොඳ චණ්ඩියෙක්. අයියා මල්ලි නොකිව්වත් කමක් නෑ. මල්ලි නං නංගි බබා මම හොඳ චණ්ඩියෙක්. ඔබ දන්නවද ලංකාවේ චණ්ඩි සේරම මං ආශ්‍රය කරලා තිනවා. කවුද? ඇට චමින්ද, ඊයා. ගැට සුමින්ද, වම්බොට්ටා, හාල් ඇටයා, පලත්තර ජකත්, මොරටු සමන්, ආමි ජිනේ, ආමි සුරංග, කඩවත නිහාල්, එතකොට සොත්ති උපාලි, අත කොටා. එතකොට මේ සේරම මං ආශ්‍රය කරව එතකොට ඒ අතින් ඔයා කවුද අනේ? මල්ලි දැන් දන්නවද එතකොට අපේ ලොකු අයියා වෙලේ සුදා. අනේ. වෙලේ සුදා. ආ ඔව්. එතකොට මගේ පොඩි මල්ලි, මගේ පොඩි මල්ලි මල්ලි වෙලේ කොකා. අම්මා ඔයා කවුද? ඔයා කුරල්ලෙන් අහලා බලන්න මම පී කොකා. පී කොකා? ඔව් පී කොකා මට කියන්නේ කියන්නේ. පී කියන්නේ මොකද්ද අයියා? පී කියන්නේ මල්ලි පාලම්. පාලම් කොකා. පාලම් උඩ මොනවද කරන්නේ කියන්නේ? ඒකනේ මල්ලි මම කළුතර පාලම් උඩ වහලා ඉන්නවා. ඔව්. එතකොට ගාමන්ට් වල ළමයි ලස්සන චේන් දාන් යනවා. ඔව්. මම කොකා බලන් ඉන්නවා. කොකා බලන් ඉඳලා කෙලින්ම චේන් එක ගත්තා. පියෑඹුවා. ඊට පස්සේ ආතල් එක ඉන්නවා මෙතන. ආ එහෙමද? අයියා කොක්කු ජරා කරාම නම් මාර ගඳයි ආ. ඒ කියන්නේ ඔව්. ඔය ඇයි අයියෝ කොක්කු තනි කකුලෙන් හිටන් ඉන්නේ කියන්නකෝ. කොක්කු තනි කකුලෙන් හිටන් ඉන්නේ මොකද අයියේ? මටත් ලොකු ප්‍රශ්නයක් තිබ්බා. එක දවසක් මමත් යනකොට කොක්කු ටික ඉන්නේ තනි කකුලෙන් හිටන් ඉන්නේ. යකෝ කොක්කු තනි කකුලෙන් ඉන්නේ කොකාගේ කකුලේ කල් කැලුමක්. ඇයි ඒ ජරා වැඩ කරනවා? නෑ ගෙම්බන්ට බයයිනේ බං. ඊ අර කවුද අර එන්නේ භීෂණේ කවුද ඒ භීෂණේ? පොතන් රජුන් කරන්හා වා ලොලි ලොලි. මේ කවුද මේ භීෂණේ? පිස්සු හැදෙනවා. මාරයි. කවුද මේ නංගි? ඊයා. ඔයා කවුද? අනේ අයියා මාව දන්නේ නැද්ද මෙච්චර දවස් කනත්තේ ඉඳලා? ආ මෝහිනි මෝහිනි. මේ බබා පොඩ්ඩක් අල්ල ගන්න ඕන සාරිය හදා ගන්න ඕන. නංගි මේ බබෙක් මගෙන් බබෙක් ඕනද? අනේ එපා මේ ළමයාත් වැඩි වෙලා ඉන්නේ කවුරුත් ගන්නෙත් නෑ. මේ ළමයාවත් දී ගන්න බැරුව ඉන්නේ. දැන් මොකද්ද මගෙන් කෙරෙන්න ඕන? ආ මගේ සාරිය පොඩ්ඩක් හදන්න. සාරිය හදන්න? මේ දරුවා අතට ගන්න. දරුවා ගන්න බෑ මං නංගිගේ සාරිය විතරක් හදන්න. කමක් නෑ. නැත්තක් අනේ. අයියා එයාගේ සාරිය හදන ගමන් මං ඔයාගේ සරම හදන්නද? කොහෙද යකෝ අල්ලන්නේ? ඇයි? කොහෙද යකෝ අල්ලන්නේ? ඉතින් අයියා ඔයාගේ සරම පැත්තට ගිහිල්ලා වගේ දැක්කේ ඒකයි මං බැලුවේ පොඩ්ඩක් හදන්න. මගේ එක මං හදාගන්න උඹ පැත්තකට වෙලා ඉන්නේ. නෑ අයියා සයිඩ් එකට ගිහිල්ලා වගේ දැක්කේ. පලයන් යන්න මේ නංගි දැක්කා. ඒ පාර මේ කවුද මේ? මොකද අනේ? උඹ කවුද? උඹ කවුද? උඹ කවද්ද බොරැල්ල කරත්තට ආවේ? අයියා. ඔව්. මං නිලියක් අයියා. නිලියක්. නිලියක්. මට සිරි. පිස්සු හැදෙනවා. අනේ නංගි මං පික්චර් පටි හරි ආස, මම රසිකයෙක්. ඒකනේ. ඒ කවුද නංගි නම? අයියා මම ගමෙන් තමයි අයියා ආවේ. ඔව්, ඔක්කොම ගමෙන් තමයි එන්නේ. මේ ස්ක්‍රිප්ට් එකේ නම වෙනස් කරා. මොකද්ද නම වෙනස් කළේ මොනවද? ඇඳට වඩා බිම හොඳයි කියලා. චා බිම සීතලයි නියමයිනේ. ඇඳට වඩා බිම හොඳයි. ඉතින් ඔබ රඟපෑවද නංගි? මමත් ඉතින් ගමෙන් කිව්ව ගමන් බිම මෙහෙම දිගා වුණා. වාව්. අයියා කියන්නේ ඇඳට වඩා බිම හොඳයි. ඔව් ඔව් ඔව්, හරි සනීපයි ඉතින් අපි අධ්‍යක්ෂක මාර මිනිහෙක් නුව ඇවිල්ලා අදට වැඩිය හොට හොඳයි, ඇඳට වඩා බිම හොඳයි. ඔව්, ඉතින් ඊට පස්සේ මොකද්ද නංගි වුනේ? නෑ අයියා ඇත්තටම බිම සනීපයිනේ, මමත් ඒක දන්නවනේ ඉතින් අපි දුප්පත් නේ. ඊට පස්සේ? ඉතින් අයියා කියන්නේ මම මෙහෙම බිම දිගා වෙලා ඉන්නකොට වන් ෂොට් එකේ ෆස්ට් ෂොට් එක වගේ මෙහෙම එනවා. මෙහෙම. කවුද? අධ්‍යක්ෂකතුමා. මෙහෙම ආවා, මෙහෙම ආවා. ඉතින් ඊට පස්සේ ඔව්, මට පුහුණු වීම මෙහෙම ආවා, දෙනවා. මෙහෙම. ඉතින් කැප වෙන්න කිව්වා, මට කැප වෙන්න කිව්වා. කැප වෙනකොටම ඩෝං ගාලා. ඇයි අක්කේ? මගේ ඔළුවට කෙලියනේ අයියේ. කවුද කෙලියේ? කෙලියේ. කවුද කෙලියේ? කොයි පැත්තටද? කොයි පැත්තටද? කොයි පැත්තටද? ඩිරෙක්ටර්ගේ බිරිඳ. අයියා බෑනේ පැත්තකට යන්න, යකෝ පැත්තකට යන්න. මේ කකුලක් යකෝ මේක. යකෝ මැරෙනවත් මෙහෙත්. මේ කවුද මේ? ආ අයියෝ ඊයා මේ කවුද මේ කැත බලාල්ලකෝ. ආච්චි උඹ කොහෙන්ද? ආච්චි උඹ කොහෙන්ද ආවේ? පස්ස ලෑල්ල වගේ. ටොප් ටික. කවුද මේ හෝතම්බුව? හෝතම්බුව කියන්නේ නිකන් ඉතින් ඉරමනේ වගේ. ආච්චි මේ කොහෙන්ද ආවේ? මට හත්තට බාර මැරෙන්න බෑ. මං මෙතනට මැරිලා ආවේ. යකෝ මැරිලත් ඉන්න නෑනේ මේක ඇතුලේ. ඇයි මේක කොහෙන්ද? මම ඔය ළමයාට කියන්නේ මම තමයි යමන වලව්වේ. ඩෝසන් හාමුගේ මැණිකේ. මගේ නම ශ්‍රී මල්මෙදායා ඩෝසන්. හා අනේ අනේ ආච්චි, මැතිණිය, මෙහෙමයි. මැතිණිය මොකද්ද දැන් උනේ කියන්නකෝ මොනා වුණත් වැඩක් නෑ. ඉතින් මේ පස් ගොඩේ හිටියේ මැතිණිය වුණාට අපි නම් හොඳ පෙට්ටියක ඉඳලා ආවේ වැඩක් නෑ මෙයා. මට ගහන මම ෆයින් එකක් ඈ. පිස්සු ඇද අපි ෆයින් ගහන. මොකද්ද උඹට උනේ ආච්චි මොකද්ද උනේ? මේකයි මම පින් දහම් කරා. රටේ ඉන්න මිනිස්සුන්ට සල්ලි පොලියට දීලා පින් එකතු කරා. දිව්‍ය ලෝක යන්න. ඔහොම ඉන්නකොට පොල් ගහක් යටින් යනකොට දෙල් ගෙඩියක් ඔළුවට වැටිලා මාව මලානේ. එළියයි. ඉතින් ඇයි මෙච්චර පෙට්ටි තියෙද්දි උඹ කොළ ගොඩක පුදිය ගත්තේ ආච්චියේ? ආච්චියේ කෝ කොළ ගොඩේ නේ හිටියේ අපි නම් හොඳ පෙට්ටි වල. මට වෙච්ච සන්තෝෂي අහන්නකො ළමයිනේ. ඔව් කියන්න. ඒ වුණාට 1,50,000 දීලා. ඔව්. අපේ දෑනලා. ඔව්. එතකොට මගේ මනුස්සයා. ඔව්. මාව සෝ පෙට්ටියක දාලා. හා. ගෙනල්ලා මෙතන වැළලුවා. ඔව්. ඇත්තෝවර. එතකොට ඇද්දලා. ඔව්. එතකොට උඩට උඩු වියන්. පයට පාවඩ රතිඤ්ඤ දැම්මද ආච්චි? රතිඤ්ඤක් දැම්මද? නෙමෙයි පලයන් යන්න. රතිඤ්ඤ දැම්මේ නැත්නම් වැඩක් නෑ ආ. ඉතින් ඊට පස්සේ? ඊට පස්සේ බලන්නකො වෙච්ච සන්තෝෂය. රෑ 12ට විතර මගේ පෙට්ටිය කඩලා ඇඳුම් අරන් ගියා නෝ. පෙට්ටිය කඩලා ඇඳුම් අරන් ගියා. මිනි පෙට්ටිය කඩලා. අම්මා බල්ල. ආච්චිට වයස කීයද? පේන්නේ කීයක් විතරද? ආ මට නම් ඉතින් 80ක් විතර පේනවා. අනේ පලයන් යන්න. එහෙනම්? මට පෙනුම තාම 25යි. ආච්චි කතාව හරියාගෙන එන්නේ මේ මෙතන තුබේ කතාව හින්දා එකෙක්ටවත් පෙට්ටියක් නැතු වෙන්නේ නෑ. අනිත් එක මොනවද කරන්නේ? මේ මගුල් වල මේ දවසම් වල මේ සමයන් වල මේ මේ වල භීෂණ වල මේව බල බල ඉඳලා අයියා අපි ටයිමුත් ඉවර වෙලා මම නම් යනවා යන්න ආපහු නිදාගෙන හෙට උදේටවත් ගිහලා අර ඩික්මන් රෝඩ් එකේ මේ ආච්චි කාට වහගෙන ඉන්න මම ගිහලා ඩික්මන් රෝඩ් එකේ හරි මොනා හරි දෙයක් කරගන්න ඕනේ. අනේ අඩෝ කපේ පෙට්ටිය. යන්න අනේ යන්න ඔයගොල්ලන් රෙද්ද මේ මේක ඇතුළට නම් එන්න එපා. හරිද? මේක ඇතුළට නම් එන්න එපා. ආපෝ කවුද මේ භීෂණ ඔක්කොම? අම්මා කළු කුමාරයා වහන නම් මෙන්න බට්ට. පිස්සු හැදේ එහෙම වහන්න කළු කුමාරයෝ පලයන්ඩ යන්න. මේක අර කේස් එකක් නේද? ඈ? මේක එපා. එපා. අවයා තමයි ඒ සීන් එකේ ඉන්නේ. මේ මම නෑ ඒකේ හරිද? නෑ සත්‍ය දෙන්නත් එක්ක ඉඳලා අපිත් මේ විදියට වුණා. නැත්තම් අපි හොඳ කොල්ලෝ වගේ හිටියේ ඒ කාලේ. තමයි.